අපි අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ පැන්ට්‍රි හින්ජස් වර්ග ගැන. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ පැන්ට්‍රි කබඩ් එකට අල්ලන්න පුළුවන් සරනේරු වර්ග ගැන. මේ තියෙන්නේ නෝමල් පැන්ට්‍රි හින්ජ් එක. මේක හදලා තියෙන්නේ සම්පූර්ණ යකඩ වලින්. ඒ වගේම මේ පැන්ට්‍රි හින්ජ් එක ගොඩක් අඩු මිලට ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගොඩක් ගෙවල් වල මෙන්න මේ පැන්ට්‍රි හින්ජ් එක තමයි පාවිච්චි වෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ මොඩල් එකේ පැන්ට්‍රි හින්ජ් එකට යන්න. මේ තියෙන්නේ ස්ලෝ මෝෂන් ස්ටීල් පැන්ට්‍රි හින්ජ් එක. මේකේ ගොඩක් සොෆ්ට් ක්ලෝස් එකක් තියෙන්නේ. ඒ කියන්නේ මේ වර්ගයෙන් ඔයගොල්ලන්ගේ පැන්ට්‍රි කබඩ් වලට හයි කරොත් දොර ගොඩක් ස්ලෝ මෝෂන් විදියට තමයි වැහෙන්නේ. මේකේ මැටීරියල් එක සම්පූර්ණයෙන්ම ස්ටීල්. සාමාන්‍යයෙන් ගෙවල් වල පාවිච්චියට ගොඩක්ම හොඳයි. ඊට පස්සේ අපි පෙන්නනවා සම්පූර්ණයෙන්ම ස්ටේන්ලස් ස්ටීල් මැටීරියල් එකෙන් හදපු පැන්ට්‍රි හින්ජ් එක. මේකත් ස්ලෝ මෝෂන් තමයි. කලින් වීඩියෝ එකේ වගේම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් හොඳ ස්මූත් ක්ලෝස් එකක් තියෙනවා. මේ වර්ගය නම් ගොඩක් බීච් සයිඩ් වලට වුණත් අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද මලකඩ කෑමක් ඇති වෙන්නේ නැති හින්දා. සාමාන්‍ය ගෙදරකට වුණත් මෙන්න මේ stainless steel model slow motion pantry hinge එකක් දාන්න පුළුවන් නම් හොඳයි. ඉතින් මෙන්න මේ පැන්ට්‍රි හින්ජස් ඕනම වර්ගයක එකක් පහසු මිලට ඩෝලොක් හෝම්ස් අපෙන් ඔයගොල්ලන් ගෙදරටම ගෙන්ව ගන්න පුළුවන්. ඉතින් වැඩි විස්තර සඳහා මෙන්න මේ අංකයට WhatsApp message එකක් එවන්න.